කරුණාවහා අවංකකම රජුට ආරක්ෂාව සලසයි. දැහැමි බව ඔහුගේ සිහසුන තහවුරු කරවයි. දැන් මේ රජු කෙනෙකුට තිබෙන ආරක්ෂාව යුද හමුදාව හෝ බුද්ධියංශ නෙවෙයි. මේදි කියන්නේ කරුණාවහා අවංකකම. කරුණාව සහ අවංකකම තියෙනවනේ රජුට ආරක්ෂාව තියෙන. මිනිස්සු කලබෙන්නේ නැහැ, හොට්ට විරුද්ධව ගහන්න එන්නේ නැහැ. උද්ඝෝෂණ හෝ අරගල නැහැ. ඇයි රජු හරි කරුණාවන්තයි හරි අවංකයි. ඊළඟට රජ කෙනෙකු තුල තිබිය යුතු දෙවෙනි කාරණාව කියන්නේ දැහැමි බව ඔහුගේ සියසුන තහවුරු කරනවා. පාලකයෙකුගේ ජීවිතයේ ධර්මිෂ්ඨ ජීවිත රටාවක් හොට තියෙනවා නම් ඔහුගේ පුටුව කවදාවත් අහිමි වෙන්නේ නැහැ. අද කාලේ මෙන්නේ පත් වෙනවටත් වඩා වේගෙන් ඉවත් කරන්නට පිරිස නැගිටිනවා. දිනුරුන් දේලා සතියක් යන ඉස්සලා විවේචන ඇඟ පුරා වැටෙනවා. හැම තැනම මාධ්‍යින් පහර දෙනවා. ප්‍රිය දරුවනේ මෙතන තියෙන්නේ මාධ්‍ය පහර දීම හෝ විපක්ෂය හෝ විරුද්ධවාදීන්ගේ විරුද්ධතාවයන් ගැන නෙවෙයි මෙතන අපි කල්පනා කරන්න ඕන. පාලනයට පත් වෙන පාලකයන්ගේ ජීවිත රටාවේ තියෙන දුර්වලකම. මේ ගැන හිතලා බැලුවොත් පාලනයට එන රජෙක් වේවා රාජ්‍ය නායකයෙක් වේවා පාලකයෙක් වේවා එතුමා කරුණාව හා අවංකකමින් යුක්තව සිටියොත් ඔහුගේ ආරක්ෂාව ස්ථිරයි. දැහැමි පුජ්‍යලෙක් නම් ඔහුගේ සියසුන ස්ථිරවම තාවුරු වෙනවා. මේ දේවල් වල සුදුසු පුජ්‍යලෝ දැන් ඉන්න අය ඒවා ඇති කර ගන්න දඟලන්න ඕන. අනාගතේ පත් වෙන්න දඟලන අය මේ විදියට සන්නද්ධ උනේ නැත්නම් ඔවුන්ටත් ඔය තත්ත්වෙම තමයි එන්නේ. ඔබ එවැනි පුජ්‍යලෙක් නොවෙන්න කරුණාව සහ දයාව ඔබගේ ජීවිතේ වේවා. ඔබට